ඉතින් වෙනදා වගේම අදත් ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට shepherd pie හදන හැටි අරගෙන ආවා. ඉතින් මේ shepherd pie වලට cottage pie කියලාත් කියනවා. මින්ස් කරලා උයපු මස් වලට උඩින් mashed potato දාලා බේක් කරලා තමයි මේ shepherd pie එක හදන්නේ. ඉතින් මේ shepherd pie එක දවල්ට වගේම රැටත් සම්පූර්ණ ආහාරයක් විදිහට අරගන්නත් පුළුවන්. කැමති මස් වර්ගයක් අඹරලා අරගෙන මේ shepherd pie එක හදන්න පුළුවන්. ඒ වගේම මස් වර්ග දෙක තුනක් එකතු කරලා වුණත් මේ shepherd pie එක ගොඩක් රසට හදන්න පුළුවන්. ඉතින් අපි අද බලමු ගොඩක් රසට පිරිසිදුවට ගෙදරදීම shepherd pie එකක් හදාගන්නේ කොහොමද කියලා. pie හදන්න mashed potato මුලින්ම හදලා ඉන්න ඕනේ. මම mashed potato හදලා තියෙනවා. mashed potato හදන link එකත් මම මීට කලින් වීඩියෝ එකකින් mashed potato හදලා තියෙනවා. mashed potato හදන link එකත් මේ වීඩියෝ එකේම දාලා තියෙනවා. මම ground chicken අරන් තියෙනවා. ground chicken වෙනුවට ground beef, ground pork වලට කැමති දෙයක් අරගන්න පුළුවන්. ඒ වගේම රස ප්‍රමාණයට දාන්න ගම්මිරිස් ලුණු කුඩු, ඒ වගේම ලුණු ගෙඩියක් මේ වගේ කොටු කපලා අරගෙන තියෙනවා. ඊට අමතරව කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. කැරට් මේ වගේ කොටු කපලා, green peas, ඒ වගේම බඩේරිඟු ඇට ටිකක්. මේ ටික ඔක්කොම හැම දෙයක්ම කෝප්ප දෙකක් වෙන්න අරගෙන තියෙනවා. soy sauce පාවිච්චි කරනවා. ඒ වගේම ketchup අරගෙන තියෙනවා. මම avocado oil පාවිච්චි කරනවා. avocado oil වෙනුවට ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම chicken broth එක අරගන්නවා. chicken broth එක වෙනුවට turkey broth, beef broth පාවිච්චි කරන්න පුළුවන්. description box එකේ recipe එක දාලා තියෙනවා. ඉතින් මුලින්ම මම මේ වගේ casserole dish එකක් අරගෙන තියෙනවා මේක හදන්න. casserole dish එකේ තෙල් ටිකක් තවරනවා. මුලින්ම තෙල් මේස හැඳි 3ක් රත් වෙන්න තියෙනවා. මම avocado oil පාවිච්චි කරනවා. ඔයාලට කැමති තෙල් වර්ගයක් අරගන්න පුළුවන්. තෙල් ටික රත් වෙනකොට කොටු කපපු ලුණු ටික දානවා. ඊළඟට ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරනවා. ලුණු දානකොට ලුණු ගොඩක් එකතු කරන්න එපා. මොකද soy sauce වලත් chicken broth වලත් දෙකේම ලුණු තියෙන නිසා. ලුණු ටිකක් මෙලෙක් වෙනකන් මේ වගේ කලවම් කරලා කෑලි කපපු carrot, green peas, බඩේරිඟු ටිකත් ලුණු එකටම එකතු කරනවා. ඊළඟට මේ ටික හොඳින් කලවම් කරලා වහලා කැරට් ටික යන්තමට තැම්බෙනකල් විනාඩි 3-4ක් තියෙනවා. විනාඩි කිහිපයකට පස්සේ ඇරලා හොඳින් කලවම් කරනවා. ඉතින් දැන් හැන්දෙන් තද කරලා බලනකොට කැරට් කෑලි දෙකට වෙන් වෙනවා. අන්න ඒ වගේ වෙලාවෙදී ground chicken ටික එකතු කරනවා. ඉතින් ground chicken වෙනුවට ඔයාලට ground turkey, ground pork, ground beef එහෙම නැත්නම් මේ හැම දෙයක්ම එකට කලවම් කරලා වුණත් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කඩෙන් ground chicken, ground pork වගේ අරගන්න නැත්නම් ගෙදර grinder එකේ දාලා grind කරලා අරගන්නත් පුළුවන්. ඊළඟට මේ ටික carrot, green peas එකලා හොඳින් කලවම් කරනවා. ඊළඟට ගම්මිරිස් කුඩු ටික දාලා කලවම් කරනවා. soy sauce, ketchup දාලා හොඳින් කලවම් කරනවා.
වහලා විනාඩියක් විතර මීඩියම් හීට් එකේ තියෙනවා. ඊළඟට චිකන් බ්‍රොත් එක දාලා තවත් විනාඩි 3ක් විතර තියෙනවා. ඉතින් මේ වගේ ඇරලා මීඩියම් හීට් එකේ තියලා ග්‍රේවි එක අඩු කර ගන්නවා. ඉතින් මේ shepherd pie හදන්න අවශ්‍ය ප්‍රමාණයන් description box එකේ දාලා තියෙනවා. ඒ වුණත් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයන් ඔයාලගේ හිතේ මට්ටමට දාලා මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම oven එකත් Fahrenheit 400ට එහෙමත් නැත්නම් Celsius 204ට preheat වෙන්න තියෙනවා. gravy එක මේ වගේ අඩු වෙනකොට lip off කරනවා. කලින් තවරලා තිබ්බ casserole dish එකට උයපු ground chicken ටික දානවා. හැන්දෙන් ටිකක් තද කරලා මේ වගේ level කරනවා. ඊළඟට කලින් හදපු mashed potato ටික උඩින් දාලා spatula එකකින් level කරනවා. කැමති නම් mashed potato වලට උඩින් dried parsley cilantro ටිකක් වගේ දාන්නත් පුළුවන්. Fahrenheit 400ට එහෙමත් නැත්නම් Celsius 204ට preheat කරපු oven එකේ විනාඩි 20ක් එහෙමත් නැත්නම් කෙරවල වලින් යන්තමට golden brown වෙනකල් බේක් කරනවා. ඉතින් බේක් කරන්න කලින් මම dried parsley ටිකක් උඩින් ඉහෙනවා. ඉතින් මේක optional ඔයාලට කැමති නම් විතරක් දාන්න පුළුවන්. ඉතින් වෙන කිසිම දෙයක් හදන්න නැතුව රැයට දවල්ට සම්පූර්ණ ආහාරයක් විදිහට උනත් මේ shepherd pie අරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලා මගේ මේ shepherd pie වීඩියෝ එකටත් ගොඩක් කැමති වේවි කියලා. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එකටත් like එකක් දීලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඔයාලගේ යාළුවොත් එක්කත් share කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.